ඇති ස්ථානයේ අස්වත්තේ අපේ මිලින්ද පතිරණ මහත්මයාගේ ආරාධනයෙන් අද නිස්සාරණ වනයේට විශේෂ පූජාවක් කරන්න යෙදුණා. මම හිතන්නේ ධර්මදේශනාවේදී ලොකු ස්වාමීන් වහන්සේ සඳහන් කරයි මා ඒ පිළිබඳ විස්තර සඳහන් නොකර ඉන්නවා. මේ පූජාව අවසානයේදී මේ ඥාතකා ධර්මදේශනාවත් මේ ස්ථානයේ මේ භූමියේ ඉඳගෙනම සිද්ධ කරන්න අපි කටයුතු සංවිධානය කළා. ඉතින් කාල වේලා නොගෙන සුපුරුදු විදියට ඥාතීන්ට මතක් කරලා පින් අනුමෝදනා කිරීමටත් ඒ වගේම ඥාති සමූහයා එක් කරගෙන හැමදෙනාම මේ සතිමත් මගට සතියේ බල මහිමය අත්දකින්නට අවස්ථාව ලබා දෙමින් හැමදෙනාම ඒ ගැන උනන්දු කරවීමටත් ස්වාමින් වහන්සේගේම ආරාධනාවෙන් ඥාතීන්ට කෙරුණ අනුග්‍රහයක් සංග්‍රහයක් විදිහට පවත්වන මේ ධර්මදේශනාවේ සමාරම්භය සටහන් කරන්නට වෙනද වගේම මම ආරාධනා කරනවා නීතිඥ දර්ශන රන්මුතුගේ මහතාට ධර්මදේශනාවට මුල සකස් කර දෙන ලෙසට. තෙරුවන් සරණයි. සියලු දෙනාටම ලොකු ස්වාමීන් වහන්සේ ඇතුළු සියලු දෙනාගෙම අවසරයි. අද ඥාතකා ධර්මදේශනාවේ 15 වෙනි ධර්මදේශනාව තමයි අපි සිදු කරන්නට බලාපොරොත්තු වෙන්නේ. මීට අවුරුද්දයි මාස ගානකට පෙර 2021 ජූනි මාසේ තමයි අපි මේ සත්කාර්යය පටන් ගත්තේ. එතකොට අද වන විට ඥාතකා දෙසුම් 15ක් අපි අඛණ්ඩව අදත් එක්ක කරලා තියෙනවා. ඉතින් ඒකෙන් ගොඩක් අපිට යහපත් ප්‍රතිචාර ලැබී තිබෙනවා. ඥාතීන් සමූහයත් ඊට අමතරව ඉන්න අපේ අනිත් අයත් සම්බන්ධ වීම තුළින් විශාල ඒ අයගේ නිවන් මාර්ගයට පිටුවහලක් වෙලා තියෙනවා. මෙහිදී අපි මුල් දේශනාවේ පටන්ම ඥාතකා දෙසුම් වලදී ගුරුතන්හි තබාගත්තේ සතිපට්ඨාන සූත්‍රය මුල් කරගනිමින් සතිය මුල් කරගනිමින් කොහොමද නිවන් මඟ අවබෝධ කරන්නේ කියන එක. ඒ සම්බන්ධයෙන් ලොකු ස්වාමීන් වහන්සේ ඒ අපි ඉදිරිපත් කරන මාතෘකාවේ හරබර ධර්ම දේශනාවක් හැම දිනෙකම සිදු කළා. ඒ නිසා අදත් මම කැමතියි ලොකු ස්වාමීන් වහන්සේගේ ගෞරවනීය අවධානය යොමු කරන්න ධම්මපදේන ගාථාවක් සමගින්. අයසාව මලං සමුත්තිතං තදුට්ඨාය තමේව කාදති එවං අතිදෝන චාරීණං සකම්මානි නයන්ති දුක්ගති. මෙහි සරල තේරුම ගත්තොත් එහෙම යම්කිසි යකඩයක් ඒ යකඩය තුලින්ම මලකඩ කෑමක් සිදු වෙන නිසා ඒ මලකඩ කෑම තුලින් ඒ යකඩයම යම්සේ විනාශ කරන්නේද ඒ ආකාරයෙන් තමන් තුල පවතිනා වූ දුර්ගුණ තුලින් තමන්ම කාදනයට ලක්වන බව තමයි මෙන්න මේ ගාථාවේ තේරුම. ඒ තවත් සරල ලෙස කිව්වොත් එහෙම ඒ ධම්මපදයෙන් සඳහන් වන ආකාරයට දුෂ්චරිතේ ස්ත්‍රියට මලකඩයක්. එහෙම නැත්නම් මලක්. දන් දෙන්නාට මසුරු බව මලයක්. අකුසල ධර්මයෝ මෙලව සියලු දෙනාටම මලකඩය. ඉතින් මෙන්න මේ කියමන ගුරුතන්හි තබාගෙන මෙහි අයසාව මලං සමුත්තිකං තදුට්ඨාය තමේව කාදති. යකඩයෙන් නැගි මලකඩ යකඩේම විනාශ කරන්නේ කොයි ආකාරයටද යන වගේ සමිතෝහන් කරමින් සතිපට්ඨානේ ඇසුරින් තමන් තුළින් හටගන්නා මල තමන්ම විනාශ කරන්නේ කොයි ආකාරයටද එයින් ඔබට යන්නේ කෙසේද තමන්ව මලකඩ කන්න දෙන්නේ නැතුව ආරක්ෂා කරගන්නේ කෙසේද යන විග්‍රහය තුළින් සතිපට්ඨාන සූත්‍ර දේශනාව ඇතුළෙන් ධර්ම දේශනාවක් පවත්වන ලෙස ඊටමත් ගෞරවයෙන් ලොකු ස්වාමීන් වහන්සේට ආරාධනා කර සිටිනවා. ත්වන් සරණයි සියලු දෙනාටම. දැයි අපි හේමන්ත මහත්තයා මතක් කරපු විදිහට ඇස්වත්තට මේ වෙනකොට මමත් එක්ක අපේ චන්ද්‍රරතන ස්වාමීන් වහන්සේ ධම්මසරණ ස්වාමීන්සේත් වැඩම කරලා තියෙනවා. නිසරණවනේ කාරක සභාවේ ඇත්තොත් මේ කරපු විශාල පූජාවට සාක්ෂි වශයෙන් වැඩම කරලා ආපු අය ඉන්නවා. ඒ වගේම ඒකට ආපු මිලින්ද මහත්තයාගේ අසල්ලසි නෑ සනුහයත් වැඩ මෙතන ඉන්නවා බණට. ඒ අය ඇත්තටම මේ පින්කම මුලදී පංචිල් සමාදන් කිරීමක් කරා. කෙසේ නමුත් මම කැමැති මේ ඥාතකා ධර්ම දේශනාව වෙනුවෙන් කාටත්
ආජීවට්ටමක සීලේ සමාදන් කරලා අපි පින්කම පටන් අරගනිමු. අපි සීලම දෙනා ඒ සඳහා tempත් වෙමු. tempත් කළ සාදුකාරයක් පවත්ලා নমස්කාරය කියමු. දැන් බුද්ධං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. ဒုတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි. ဒုတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි. ဒုတိယံ පි සංඝං සරණං ගච්ඡාමි. တတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි. တတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි. တတိယံ පි සංඝං සරණං ගච්ඡාමි. සරණ ගමනං සම්පූර්ණං පානාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නා දාන වේරමණී සික්ඛාපදං සමාදියාමි. ආමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. පිසුනා වාචා වේරමණී සික්ඛාපදං සමාදියාමි. පරුසා වාචා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සම්පප්පලාපා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මිච්ඡා ජීවා වේරමණී සික්ඛාපදං සමාදියාමි. තිසරණේන සද්ධින් ආජීවං අට්ඨමක සීලං ධම්මං සාදුකං සුරක්ඛිතං කତ୍වා අපමාදේන සම්පාදේ තබ්බං. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. යෝච භික්ඛවේ අනුකම්පෙය්‍යාත යෝච සෝතබ්බං මඤ්ඤෙයුං මිත්තාවා මච්ඡාවා ඥාතිවා සාලෝහිතාවා තේ චත්තාරෝ සතිපට්ඨානේ සමාදපේතබ්බං නිවේසේ තබ්බං පතිත්ථාපේ තබ්බං තීති. දැයි අපේ කෞර්ණී සංඝරත්නයන් අවසරයි ශ්‍රද්ධා බුද්ධ සම්පන්න පින්වත්නි ඥාතීනි. අපි මුලින් සඳහන් කරගත්ත විදිහට මීට මාස 14කට විතර ඉස්සෙල්ලා ඒ මිය පරලෝකයේදීන්ට යෙදුන් මෙතන යන්ට යෙදිච්ච මිය පරලෝක ගිය ඒ මගේ ඥාති සහෝදරයා නැත්තම් පුංචි අයියා කොරෝනා සංගතිය නිසා ජීවිතක්ෂයටපත් වුණාට පස්සේ දැනට නිස්සරණ වනේ ඉන්න ධර්ම ඥාතීන් ගොඩ දෙනෙක් යෝජනා කරා අපි මේ නැති වෙච්ච ඥාතියා වෙනුවෙන් අපි ධර්ම දේශනාවක් කරමු කියලා ගුණසීපත් කරමින්. ඉතින් ඒ ආර්දනාවත් මම බාරගත්තා. ඒ විතරක් නෙමෙයි අපි දිගටම 14ක් මේ වෙනකොට පාත්‍රලා තියෙනවා මේ 15 වෙනි. ඉතින් හැමදාම මේ පරිසරය ඒ ධර්ම දේශනා හදන පරිසරය හැම වෙලාවෙම පිම්බීමක් තමයි. අපි ගිය පාර එකතු වුණේ සුබෝධාරාමේදී කොරෝනා වලින් පස්සේ පළවෙනි වතාවට අලුත් පරිපාලන ක්‍රමයක් අඩතේ සෙනසුරාදා ජූලයි මාසේ පළවෙනි සෙනසුරාදා එදා අපි වෙනදා ඉරිදා කරන්නේ සෙනසුරාදා ධර්ම දේශනා පැවැත්වුවා. ඉතින් එදා ධර්ම දේශනාවේදී ඒ විශාල පිරිසේ හිටියා බණහන්. මට හරියට වෙලාවට නතර කරන්න සිද්ධ වුණා වැඩ ගොඩක ඉර වෙලා ඉන්න නිසා. අද එච්චරම තදබදයක් නෑ. දැන් අපි ඉන්නේ නිස්සාරණමේ ඉඳලා කිලෝමීටර් 8ක් විතර ඈතින් අවිසාවේල පැත්තට
ඇස්වත්තේ ඇටි මේ පින්කම අද සැලසුම් උනේ ඇත්තටම අද ඥාතකා ධර්ම දේශනාව තියෙනවා කියලා දැනගෙන ඒ නිසා අපි ඒ අනුව ඥාතකා ධර්ම දේශනාව පින්කමෙන් පස්සේ නිසන් වණේට ගිහිලා කරනවාද එහෙම නැත්නම් මේ පූජා භූමියේ පූජා කරපු තැන මුල් ගෙදර ඉඳලා කරනවාද කියනකොට හේමන්ත මහත්තයා කල්ැතු ඇවිල්ලා මෙතෙන් දෙකට අවශ්‍ය කරන්නා වූ ඒ සිග්නල්ස් තියෙනවාද කියලා බලලා අපි මෙතෙන්දි කරන්න තීන්දුව කෙරුවා. ඉතින් අනුව අපි විශාල පින්කමක නැත්නම් අටමහා කුසලයක් සිදු කරගත්ත වෙලාවක ඒ පින් අදහස් ඇතුව තමයි අපි මේ ඥාතකා ධර්ම දේශනාවට පෙළඹෙන්නේ. ඉතින් ඒකට අපේ පුංචි අයියා සම්බණ්ඩයියා මුල්ුණා අද මේ ගෙදරත් මේ මෑණියොත් දැන් නැති වෙලා අවුරුද්දකට කිට්ටු ප්‍රමාණයක් වෙනවා. ඒ අනුව විශාල පිරිසක් අපිට ඉන්නවා සීපත් කරන්ඩ මේ ඥාතකා ධර්ම දේශනාවට අපි මියගේ ඥාතීන් වශයෙන් සලකනවා. මම හිතන්නේ හේමන්ත මහත්තයා ඒක සභාගත කරાવી. ඉතින් මම මේ ඉදිරිපත් කරපු සූත්‍ර පාඨය බුදුරජාණන් වහන්සේට පැවිද්දෙකුට දෙන පණිවිඩයක් මේකේ තියෙන්නේ. මහණි යම් වෙලාවක Tamanට පැවිදි වෙලා සන්තෝෂයෙන් මේ මහානදම් පුරන වෙලාවක Tamanට හිතුනොත් මේ මං දැනගත්ත මේ ධර්ම කොටස් මම මේ ගත කරන පින්බර ජීවිතය අනේ මට අනික් කෙනෙකුට අස්සවන්න නැත්තම් අනික් කෙනෙකුට මේ අනුකම්පාවක් තියෙනවනම් ඥාතියෙක් මිත්‍රයෙක් වේවා මිත්‍ර ඇමතිවරයෙක් වේවා ඥාතියෙක් වේවා ලේනෑයෙක් වේවා එහෙම ඇසුවිතුයි කියලා හිතනවනම් අනුකම්පාවක් තියෙනවනම් මම දෙනවා පොඩි ඉඟියක් බුදුරජාන් වහන්සේ දෙනවා ඉඟියක් ඒ ඇත්තන්ට සතිපට්ඨාන කියලා දෙන්නේ කියලා. ඉතින් මේක තමයි ඥාති සංග්‍රහය කියන්නේ. ඉතින් අපි විශාල පින්කමක් කරලා ඉන්න වෙලාවක් අපි ගිහි ගෙදරක ඉන්න වෙලාවක් මේ ගෙදරත් ඒ වගේ ඥාති වියෝවක් සිදු වෙච්ච වෙලාවක් අපේ පුංචය නැති වෙලත් මාස 15කට වැඩි ගත වෙලා තියෙන වෙලාවක්. ඉතින් මේ වෙලාවෙදී අර බුදුහාමුදුරුවෝ සීපත් කරපු මේ මාතෘකාව තමයි අපි මේ 15ේම ධර්මදේශනා 15ේම දවසේ මාතෘකාවට ගත්තේ. යනු අපි හැමදාම සතිපට්ඨාන සූත්‍රයේ අඩංගු යම් කොටසක් පොඩ්ඩ අනුව ඉස්සරහට යනවා. ඒ ඉස්සරහට යනකොට අපිට සුතමේ වශයෙන් සතිපට්ඨාන කියන්නේ මොකක්ද කියලා අහගන්නත් අපිට අවස්ථාවක් මේකෙදී ලැබෙනවා. මොකද මගේ ඥාතින් සියල්ලම වගේ සම්බන්ධ වෙන්නේ නැත්තු ගිහියත්. ඉතින් ඇත්තට දහසකුත් එකක් වගකීම් යුතුයකම් කරදර කිදර දොරල වැඩ තියෙනවා. ඉතින් ඒගොල්ලන්ට මට විතර හම්බ වෙන්නේ නැහැ සතිපට්ඨාන විවේකීව පොත බලලා කියවලා වැඩ කරන්න හම්බ වෙන්නේ නැහැ. ඒ වගේ මේකට හිත යොදලා චින්තාමේ වශයෙන් කටයුතු කරන්න වෙලාව ලැබෙන්නේ නැහැ. ඒ විතරක් නෙවෙයි මට විතර ඉඳගෙන පරියන්කෙක ඉඳගෙන සක්මනක ඉඳලා ගත කරන්න හම්බ වෙන්නේත් නැහැ. ඉතින් ඒකට දැන් අවුරුදු 40කට වැඩි මගේ ඒ යෙදී ගත කරන කාලය. නමුත් ඒකෙන් ලැබෙන මේ සම්පූර්ණ මේ සුවය නැත්නම් ශ්‍රමණ ඵලය මං හිතන්නේ නෑ මේ පැයක ධර්ම දේශනාවකින් අපිට අනික් කට්ටියත් එක්ක බෙදා ගන්න පුළුවන් වෙයි කියලා. නමුත් ඒ ගන්න උත්සාහයේ යම් ලෙන්ගතුකමක් තියෙනවා මේ ඥාතියෙක් නව කියන්නේ. ඒ නිසා නිකම් ඔය ඇහෙන බණක් වෙන්නේ නෑ මේක. මේක අහන බණක් බවටපත් වෙනවා. ඉතින් අපි ඒක ටිකක් හිතවත් දණ්ඩ ඒක ටිකක් ගැඹුරට බස්සන්න අපි මේ දවස් 14ෙම විනාඩි 10ක විතර වගේ අපි පොඩි පරියන්කයක් කරනවා. එහෙම නැත්නම් වාඩි වෙලා පොඩ්ඩක් මේ සතිය පිහිටවීමට අපි කාය සාක්ෂි දරනවා. ඉතින් කඩුවෙලදී කරන වෙලාවදී මම එතන අපේ ධම්ම විහාරි ස්වාමීන් වහන්සේගේ සහාය ඉල්ල ගන්නවා. එහෙම නැත්නම් සම්මසරණ ස්වාමීන්ගේ සහාය ඉල්ල ගන්නවා. අද අපිට ඒ සඳහා අපේ නිසන් වනේ චන්ද්‍රරතන ස්වාමීන් වැඩ ඉන්නවා. ඉතින් මම කැමැති මෙතෙන් පට විනාඩි 10ක විතර කාලයක් අරගෙන ඒ චන්ද්‍රරතන ස්වාමීන් වහන්සේ කරන පරියංක භාවනා මෙහෙයීමත් එක්ක මේ පිරිසත් ඥාති පිරිසත් අපි ඔක්කොම පොඩ්ඩක් භාවනා කරමු. භාවනා කරුවාට පස්සේ අපි යනවා ධර්ම දේශනාව සඳහා. දෛ ගෞරවනීය ලොකු ස්වාමීන් වහන්සේගෙන් අවසරයි ගෞරවනීය ස්වාමීන් වහන්සේ ශ්‍රද්ධාවන්ත පින්වත්නි අපේ ඥාතකා ධම්දෙසුන් අවස්ථාවේදී අපේ සිහිය තව ටිකක් දියුණු කරගන්න සතිය වඩා ගන්න උත්සාහත් වෙන මොහොතක්. ඒ සඳහා අපි සියලු දෙනාම එහෙමනම් දැන් ටිකක් සකස් වෙලා වාඩි වෙමු. තමන් ඉන්න ඉරියව්ව සකස් කරගන්න. වාඩි වෙලා ඉන්න තමන්ගේ ආසනය තුල හරිබරි ගහිල්ල වාඩි වෙන්න. බිම වාඩිලා ඉන්නවා නම් පොට්ටයක්
මත වාඩිලා ඉන්නවා නම් එතනත් ඉරියව්ව පහසුවෙන් සකස් කරගන්න. බලන්න තමන් ඒ වාඩි වුණාට පස්සේ හොඳට සමබර සමමිතික ඉරියව්වක් අපිට තියෙනවාද කියලා. ඇඟ දරදඩු කරගන්න එපා. හැබැයි හොඳට සකස් වෙලා හරිබරි ගහිලා වාඩි වෙන්න. අපේ ලොකු සානංශي කියන්න වගේ අර මුවා පැලැස්සට ආවහම නැත්නම් ඔඩොක්කුවට ආවහම අපිට දැනෙන සුවය අපි වෙහෙස වෙලා ගමනක් ගිහිල්ලා ඇවිල්ලා අපි හොඳට වාඩි වුණාට පස්සේ අපිට දැනෙන සුවය අපේ හිතට දැන් දැනෙනවා නම් ඒ කියන්නේ අපේ ඉරියව්ව හොඳට සකස් වෙලා තියෙනවා. හිස කෙලින් තියාගන්න, ඇස් දෙක සැහැල්ලුවෙන් පියාගන්න, බෙල්ල කෙලින් තියාගන්න, උරහිස් දෙක සැහැල්ලුවෙන් තියාගන්න, අත් දෙක ඔඩොක්කුව මත නැත්නම් පාද දෙක මත තැම්පත් කරගන්න, උඩුකය ඍජුව තියාගන්න, සැහැල්ලුවෙන් වාඩිලා ඉන්න. දැන් දීර්ඝ හුස්මක් අරගෙන සුළු වේලාවක් රඳවගෙන ඉඳලා සෙමින් පිට කරන්න. දැන් අපි සුළු මොහොතක් මේ ඇහෙන දේවල් වලට සවන් දෙමු. හොඳ විවෘත මනසකින් අපි පරිසරයේ ශබ්ද වලට සුළු මොහොතක් සවන් දෙමු. විවිධ ශබ්ද අපිට මේ වෙලාවේදී ඇහෙනවා. මේ ස්ථානයේදී දැන් සුළං හමන ශබ්දයක්, ඈතින් එන සතෙක්ගේ ශබ්දයක්, හුඟක් ඈතින් එන වාහනයක ශබ්දයක්, සියුම් සියුම් ශබ්ද අපිට ඇහෙනවා. ඉතින් අපි මේ සියලු දේ මේ මොහොතේදී අත්දකිනවා. අතීතයේත් නෙමෙයි, අනාගතයේත් නෙමෙයි, මේ මොහොතේ මේ ශබ්ද ඇහිලා නිති වෙලා යනවා. අපි හොඳ විවෘත මනසකින්, සැහැල්ලු බවකින් මේ ඇහෙන දේවල් අහලා අතහැරලා දානවා. දැන් නැවතත් අපි දීර්ඝ හුස්මක් අරගෙන ටික වේලාවක් රඳවගෙන ඉඳලා සෙමින් පිට කරනවා. හොඳ හිත සැහැල්ලු කරගන්නවා. ලොකු දෙයක් කරන්න හදනවා නෙමෙයි, බරක් කරගන්න අවශ්‍ය නැහැ. මේ මොහොතේ මේ කයත් එක්ක වාසය කරන්න දරන ප්‍රයත්නයක්. බලන්න මම මේ කියන දේවල් Tamanට දැනගන්න, හඳුනගන්න පුළුවන්ද කියලා. ඇස් දෙක පියවිලා තියෙනවා. පුංචි ස්පර්ශයක් අපිට ඇස්වල හඳුනගන්න පුළුවන්. තොල් එකිනෙක ස්පර්ශ වෙලා තියෙනවා. එතරම් පුංචි ස්පර්ශයක් තියෙනවා. දත් ඇඳි එකට තද කරගෙන ඉන්න එපා, සැහැල්ලු කරගන්න. ඒ වගේම අපි මේ මොහොත අත්දකින්න නිසා හිතේ මොකක්වත් බරක් නැත්තම් ප්‍රශ්නයක් කල්පනා කිරීමක් ඒ මොකක්වත් නැතුව මේ මොහොත රස විඳින්න උත්සාහත් වෙන්න. නිසා සැහැල්ලු මනසක්, ප්‍රබෝධමත් මනසක්, නැවුම් මනසක් ඇති කරගන්න උත්සාහත් වෙන්න. අපේ හිස කෙලින් තියෙනවා. මුහුණේ මාංශ පේශි එකක්වත් තද වෙලා හිර වෙලා නැහැ. බෙල්ල කෙලින් තියෙනවා. උරහිස් දෙක සැහැල්ලුවෙන් තියෙනවා. අත් දෙක ඔඩොක්කුව මත නැත්නම් පාද දෙක මත සැහැල්ලුවෙන් තැම්පත් වෙලා තියෙනවා. අපි ඇඳගෙන ඉන්න ඇඳුම් අපේ ඇඟේ ඇතිල්ලෙනවා. බලන්න තමන්ගේ කයට හොඳට අවධානය යොමු කරාම මේ කය ඇතිල්ලෙන ආකාරය, ඇඳුම් ඇතිල්ලෙන ආකාරය අපිට දැක ගන්න පුළුවන්. ඒ ගැන සතිමත් වෙන්න පුළුවන්. තව ටිකක් අපි කයේ පහළට යනකොට අපේ උදරය පිම්බෙනවා, උදරය හැකිලෙනවා. හුස්ම ගන්නවත් එක්කම උදරය ඉදිරියට නෙරාගෙන එනවා, පිම්බෙනවා. හුස්ම හෙලනවත් එක්ක උදරය ආපස්සට යනවා, හැකිලෙනවා. අපි සුළු මොහොතක් මේ පිම්බීමත් හැකිලීමත් දැනගනිමින් වාසය කරනවා. ඊළඟට අපි තව ටිකක් පහළට යනකොට අපි මේ වාඩි වෙලා ඉන්න ආසනය මත යම්සි තෙරපීමක් යෙදලා තියෙනවා. එතන බරවීමක් තියෙනවා. අපේ කයේ සෑහෙන බරක් එතනට යෙදලා තියෙනවා. ඒකත් අපිට හොඳට දැනගන්න පුළුවන්. ඊළඟට අපේ පාදවල මාංශ පේශි සැහැල්ලුවෙන් තියෙනවා.
තද වෙලා හිර වෙලා නැහැ. ඉහිල් වෙච්ච ස්වභාවයෙන් තියෙනවා. යටිපතුල් සමහර විට පොළවේ ස්පර්ශ වෙනවා. අපි සැහැල්ලුවෙන් සුවසේ වාඩි වෙලා ඉන්නවා. නැවතත් දීර්ඝ හුස්මක් අරගන්න. ටික වෙලාවක් රඳවගෙන ඉඳලා සැහැල්ලුවෙන් පිට කරන්න. සමහර විට අතීතය හා සම්බන්ධ සිතුවිලි හිතට එන්න පුළුවන්. ඒක ගැන අමනාපයක් ඇති කරගන්න නැතුව හිමීට ඒවා ඉවත් කළා. නැවතත් මේ ඉරියව්වට හිත ගන්න. ඒ වගේමයි අනාගතයේ සම්බන්ධයෙන් යම් යම් සිතුවිලි එන්න පුළුවන්. ඒවා ඔස්සේ හිතන්න යන්නෙත් නැතුව හිමීට නැවතත් කයටම හිත ගන්න. නැවතත් දීර්ඝ හුස්මක් අරගෙන ටික වෙලාවක් රඳවගෙන ඉඳලා හිමීට පිට කරන්න. අපේ පාද සැහැල්ලුවෙන් තියෙනවා. පාද නැමිලා තියෙනවා. අපි වාඩි වෙලා ඉන්න ආසනය මත යම්කිසි තෙරපීමක්, බරවීමක් යෙදিলা තියෙනවා. උඩුකය ඍජුව තියෙනවා. හුස්ම ගන්නකොට උදරය පිම්බෙනවා. හුස්ම හෙලනකොට උදරය හැකිලෙනවා. අපේ ඇඳුම් ඇඟේ ඇතිලිලා තියෙනවා. ඇතැම් තැන්වල තදට දැනෙනවා, ඇතිල්ලෙනවා දැනෙනවා, බරට දැනෙනවා. අත් දෙක ඔඩොක්කුව මත නැත්නම් පාද දෙක මත සැහැල්ලුවෙන් තැම්පත් වෙලා තියෙනවා. උඩුකය ඍජුව තියෙනවා. උරහිස් දෙක සැහැල්ලුවෙන් තියෙනවා. බෙල්ල කෙලින් තියෙනවා. හිස කෙලින් තියෙනවා. ඇස් දෙක පියවිලා තියෙනවා. තොල් එකිනෙක ස්පර්ශ වෙලා තියෙනවා. දැන් අපි නාසිකාග්‍රය අසලට අපේ අවධානය යොමු කරනවා. ආශ්වාසයක් සිද්ධ වෙන ආකාරය දැනගන්නවා. ප්‍රශ්වාසයක් සිද්ධ වෙන ආකාරයත් දැනගන්නවා. හිත තාමත් අතීතයට අනාගතයට යනවා නම් ටිකක් තාමත් විසිරීලා නම් ආශ්වාසයක් සිද්ධ වෙන අවස්ථාවේදී ආශ්වාසයක් කියලා මෙනෙහි කරනවා. ප්‍රශ්වාසයක් සිද්ධ වෙන අවස්ථාවේදී ප්‍රශ්වාසයක් කියලා මෙනෙහි කරනවා. කයටම නිදැල්ලේ හුස්ම ගන්න ඉඩ දෙනවා. ස්වාභාවිකව හුස්ම ගන්න ඉඩ දෙනවා. අපි සැහැල්ලුවෙන් සතුටින් මේ ආශ්වාසයක් ගානේ දැනුවත් වෙනවා. ප්‍රශ්වාසයක් ගානේ දැනුවත් වෙනවා. හොඳයි සාදු සාදු සාදු. නැවතත් ගෞරවනීය ලොකු ස්වාමීන් වහන්සේට ධර්ම දේශනාව පවත්වන්න කියලා ආරාධනා කරනවා. දැයි අපි දවසේ මාතෘකාවට යොමුක් ලබා ගත්තා. අපේ දර්ශන මාත්‍යාරා යනවා සතිපට්ඨානයේ වඩන කෙනෙකුට තමන් තුල දැනට හටගෙන තියෙන කෙලෙස් නැත්නම් ඇතුළත තියෙන මලකඩ දැකීම කරදරයක්ද ඒකත් එක්ක කොහොමද වැඩ කරන්නේ අන්නේ ටික කියලා බැලුවොත් අපි සාමූහිකව බණ ඇහුවට සාමූහිකව කටයුතු කරාට ඒ කටයුතුදී අපිට තනිකර තමයි කරන්න වෙන්නේ. ඉතින් ඒක හුඟක් තැන්වල මේ ඇතුළත හට ගන්න මල අපාගාමී මාර්ගයක් වශයෙන් කිව්වට පස්සේ උගෝ දෙනකොට බයක් ඇති වෙනවා. මේ හැම කෙනෙක් ගාම තියෙනවනේ මලකඩ. නමුත් බුදුරජාණන් වහන්සේ ඒක මතක් කරලා දෙන්නේ ඒ කෙනාට මෙතෙන් පටන් මරණ මොහොත දක්වා ඒකෙන් ගැලවීමට නැත්නම් ඒක දැන ගැනීම නිසා ඒකට වේදකමක් හෙදකමක් කර ගැනීමට ධෛර්යයක් පාදක වීමක්
වශයෙන් තමයි කියලා දෙන්නේ. ඉතින් කියලා දෙනකොට කියලා දීලා ඒක වැඩ පටන් ගන්නකොට එයා පිහිටෝන් ලද සතියක් සහිතව ඉන්න ඕනේ. එහෙම නැතුව සතිය කියන්නේ මොකද්ද, භාවනා කියන්නේ මොකද්ද, වාඩි වෙලා විනාඩි 5ක් ඉන්න බැරි නම් ඒ වෙනත්නම් සක්මනක් කරලවත් නැත්නම් ඒ කෙනාට මේක බයකට හේතු වෙනවා. බයකට හේතු නොවෙන්න නම් දැනගන්න ඕනේ මේ දැන් තියෙන එකම පොඩ තව දියුණු කරලා අපි දැනට සතිය දන්න එහෙනම් භාවනාව දන්න කලපුරුද්දක් ඇති කෙනෙක් බාටපත් වෙනවා නම් ඒ කෙනාට භාවනා මාර්ගයේ දියුණුව බලා ගන්න පුළුවන් මේ විදියට Taman තුල තියෙන මේ මලකඩ ඉවත් වීම සම්බන්ධයෙන්. ඉතින් ඒක නිසා භාවනාවට දැන් ඔය චන්ද්‍රරත්න ස්වාමීන් මතක් කරපු විදියට කාට හරි මෙතන බේන අයට හෝ ඈත් වෙලා ඉන්න අයට ඉඳගෙන ඉන්න වෙලාවේදී එක චිත්තක්ෂණයක් දැනගන්න පුළුවන් වුණා නම් මම දැන් ඇවිදිනව නෙවෙයි නිදාගෙන දැන් ඉඳගෙන ඉන්නේ කියලා අපි කියනවා අස්පනා පිටක Taman ඉන්න ඉරියව්ව ගැන දාන්න. තව කෙනෙක් අපි හිතමු ඉඳගෙනත් ඉන්නවා දන්න ගමන් මේ හුස්ම ඇතුල් වෙනවා මේ හුස්ම පිට වෙනවා කියලා දන්නවයි කියලා. ඒකෝට අපිට කියන්න පුළුවන් ඒක න අර එකනටත් වැඩිය සතිපට්ඨානෙ දන්න ඒක පුහුණු ප්‍රගුණ කරපු කෙනෙක් කියලා. ඉතින් තවත් කෙනෙක් ඉඳලා කියාවි මං වාඩිලා ඉනකොට මට හුස්ම ගන්නවා දැනුනේ නහයේ එනත හුස්ම ගන්නව පිට කරනවා දැනුනේ ඇඳගෙන ඉන්න ඇඳුම් වල ගෑවිලා එහෙම නැත්නම් උගුරේ දැනුනේ ආදි වශයෙන් අර හුස්ම පිළිබඳව හරි විස්තර සපයන්න පුළුවන් කෙනා ඊටත් වැඩි ඉස්සරහින් ඉන්නේ. වෙන විදිහට කියනවා නම් එයාට අර Taman තුල හටගෙන තියෙන මලකඩ Taman තුල හටගෙන තියෙන කෙලෙස් තේරුම් ගැනීමට වඩා සුදුසුකම් තියෙනවා. ඒ නිසා අපි හැම වෙලාවෙම ඥාතින්ටත් මිත්‍රයන්ටත් මිත්‍ර අමාත්‍යවරුන්ටත් නිතරම මතක් කරනවා ওই වැඩ තියෙනවා කියා පැත්ත වෙලා ඉන්නේ නැතුව නිතිපතා කොහොම හරි Taman ඉන්න ජීවන රටාවට දවසට සුළු වේලාවක් වාඩි වෙන්න දවසට සුළු වේලාවක් ඇවිදිමින් සක්මන් කරමින් කටයුතු කරන්න එහෙම නැත්නම් එදිනෙදා වැඩ කරනකොට සතිය ටිකක් පිළිටවා ගැනීම පිළිබඳව කියලා දෙන්නේ නෑකමක් ඇති කරගන්න. තියෙන නෑකම අරහත් කියලා දෙනවා. එහෙම දන්නේ නැත්නම් අපි ධර්ම ඥාතීන් කියලා නමක් දෙනවා. අපිත් එක්ක එකට සමගිව වාඩි වෙන කට්ටිය. අපිට එකතුව සමගිව සක්මනක් කරන කට්ටිය. අපි එකතුව කරන කියන වැඩක් සිහි බුද්ධියෙන් කරන්නේ. දැන් අද මෙතන මේ විසිද්ධ වෙච්ච පින්කම ගැන බලනකොට මෙච්චර ඉඩම් ප්‍රදාන්තයක් පූජා කරේ එහෙම කාට හරි කමන්නේ වාඩි වෙලා භාවනා කරන්න දැනක් හැදෙයි කියලා. කාට හරි කමන්නේ ඇවිල්ලා සක්මන් කරලා පිනක් කරගන්න පුළුවන් වෙයි කියලා. ඉතින් මේ විහාරාධිපති ස්වාමීන් වහන්සේ ගමේ ස්වාමීන් වහන්සේ නමක් වුණත් උන්වහන්සේ පවා කියනවා දේශනා කරනවා අද තියෙන මේ අර්බුදකාරී තත්ත්වයට එකම එක සරණයි එකම එක පිටයි අපිට තියෙන්නේ. මේ විදිහට අපි මේ සතිපට්ඨානය ඇඟට ගන්න ඕනේ. ජීවන රටාවට එකතු කර ගන්න ඕනේ. එimhe එකතු කර ගන්නකොට අපි හිතන්නේ නම් සාමාන්‍යයෙන් කෙනෙක් හිතන්නේ මලකඩ කැඩෙයි කියලා. එහෙම නැත්නම් මලකඩ නොසැදී තියෙයි කියලා. නමුත් ඇත්තටම වෙන්නේ මලකඩ ප්‍රමාණය මෙන්න මෙච්චරයි කියලා. මෙන්න මේකටයි මලකඩ කියන්නේ කියලා හොඳට තේරුම් ගැනීමක් වෙනවා. ඒක සාමාන්‍යයෙන් කියන්නේ රෝග නිర్ణයක් වාගේ කියලා. මට දැන් ඔළුවේ පිළිකාවක් තියෙනවා. එහෙනම් මගේ ඇඟේ අර්බුදයක් තියෙනවා. එහෙම නැත්නම් මගේ මේ දේවල් වල සෙම වාතය පිට කිපිලා තියෙනවා කියලා තේරෙන්න පටන් ගන්නවා. ඉතින් මේ භාවනා කරන කෙනෙකුට නැත්නම් සතිපට්ඨානේ වඩන කෙනෙකුට Taman තුල තියෙන මේ වාපිච්චෙම් දෝෂ හෝ නැත්නම් පඨවි ආපෝ තේජෝ වායෝ වශයෙන් තියෙන කිපිත ගති හෝ තේරුම් ගැනීමේ හැකියාව තියනවද නැද්ද කියන එක සහජාතයෙන්ම ඉබේම තියනවද කියන එක ලොකු ප්‍රශ්නයක්. භාවනා කරන හුඟ දෙනකොට මගේ දැනුම හැටියට කියලා තියෙන්නේ ඒ කරගෙන යනකොට දැනෙන ඒ කෙලස් ප්‍රමාණය පිළිබඳ අවබෝධයක් නැහැ. නැත්නම් ඒව පිළිබඳව හසුරුව ගන්න හැටි දන්නේ. ඒක නෑ උණයි කියලා කරන්න දෙයක් නැහැ. එනතෝ ත්‍රිපිටකය දැනගත්තා කියලා කරන්න දෙයක් නැහැ. ඒක සඳහා කාලයක් පුහුණු කරන්න ඕනේ. සතිය තියාගෙන පුහුණු කරගෙන යනකොට අපිට වෙනදාට වඩා අර තියෙන අපේ ළඟ තියෙන ඒ කෙලස් ගති නිසා අපිට පුංචි බාධාවල් එනවා. භාවනා කරගෙන යනකොට එන බාධාවල් තියෙනවා. ඉතින් මේ බාධාවල් වලදී අපි කාගවත් දොස් කියන්නේ යන්නේත් නැහැ. මගේ කර්මයක් කියලා මට කාලකන්ණී කියා ගන්න යන්නේත් නැහැ.
අපි ඒක උත්සාහ කරනවා දැනගන්න මේකෙන් මොකද්ද මේ කියවෙන්නේ කියලා. ඉතින් ඒක සඳහා අපි හුඟක් වෙලාට භාවනා මධ්‍යස්ථාන වල කරන්නේ ඒ ඇති වෙන බාධාවත් එක්ක ධර්ම සාකච්ඡාවට ගිහිල්ලා මතක් කරලා දෙනවා වාඩි වෙනකොට මෙන්න මේ බාධක මේ හිරියර මේ කරදර සිද්ධ වෙනවා මොකක්දයි මේකට තියෙන උත්තරේ කියලා. ඒකට භාවනා කරලා හුරු කෙනෙක් ඒක බාධාවක් විදිහට ගන්නෑ. ඒ කෙනාගේ තියෙන මලකඩක්. එහෙම නැත්නම් ඇතුළත තියෙන කෙලේශයක්. මේක මතුවෙච්ච එක හොඳයි. එහෙම නැත්නම් මේක ඇතුළට ගියා නම් ඒ උන්න පිළිකාවක් වෙනවා. ඇතුළට ගියා නම් ඔන්න ලබනාත්‍ය අපායට යනවා. ඉතින් ඒ නිසා යන්න ඉස්සෙල්ලා පිළිකාවක් වඩටපත් වෙන්න ඉස්සෙල්ලා මේකට මූණ දෙන්න නම් ඒ කෙනාගාව මේ සතියට ඉట్లా සද්ධාවයි වීර්යයි කියලා චෛතසික දෙකක් තියෙනවා. ඒ සද්ධාවට තමයි අපි ඉතින් ගෙවල් දොර රයින්නකොට දාන දෙනවා, මල් පහන් පූජා කරනවා, බුදුහාමුදුරුවෝ අදහ ගන්නවා. ඒ සද්ධාව තියෙනවා. ඉතින් මේ සද්ධාවෙන් ඒ කටයුතු කරන්න ඉබේ වෙන්නේ නැහැ නේ. ගෙදරක දොරක අපිට එහෙම පහසුකම් නැහැ නේ. අපි ඒක වීර්යයෙන් උපයා ගන්නවා. උපයාගෙන ටිකටත් ඒ පන්තිවට එකෙන් අතර වෙන්නේ නැතුව සතිය වඩනකොට අර තේරෙන පටන් අර ගන්නවා මේ සියල්ලටම පාරමිතා දසපාරමිතා අනුපාරමිතා පුරවගත්ත බෝසතාන් වහන්සේටත් අවසාන භවයේ අවුරුදු 6ක් ඉතාමත්ම උග්‍ර දුෂ්කර ක්‍රියා කරන්න සිද්ධ වුණා. අපි හිතන විදිහට ඒක අවසාන භවයේ නැකක්වත් කරදරෙන්න බෑනේ. බුදුරජාණන් වහන්සේටත් නැත්නම් බෝධි පාක්ෂ ධර්ම පුරණ බුද්ධාංකුරන් වහන්සේටත් සිද්ධ වුණා. ඊට පස්සේ බුදු වුණාට පස්සේ ලෙඩ 12ක් ඇවිල්ලා තියෙනවා. ඒ බුරුමේ හරියට නම් කරලා කියනවා බුදු කෙනෙකුටත් මෙන්න මෙහෙම ලෙඩ තියෙනවා. ඉතින් අපි හිතනවා නෑ භාවනා කරන්න ගිය මට එහෙම ලෙඩ එන්න බෑ කියලා. අන්න ඒ අවස්ථාවේදී භාවනාත් කරලා කරදරත් පැමිණිලා අන්නේ කරදර හරි හැටි කියවගෙන එහෙම නැත්නම් ඒව හරි හැටි අර්ථකථනය කරගෙන ඉදිරියට යන්නේකට අපි ශාසනය කියලා කියනවා. එහෙම නැත්නම් ඉතින් අපි කරදර නිසා මට භාවනා කරන්න බෑ අරක නෑ මේක නෑ කියලා අපි චෝදනා කරාට මං ආරාධනා කරනවා ඕනම වෙලාවක නිස්සන්වනේට එන්න. දැන් ඊයේ සෙනසුරාදා දවසම තිබුණා ওই වැඩසටහන. ඒ වගේම සතියන්තේ ඕනම වෙලාවක කඩුවෙලට එන්න. ඒ නැත්නම් නිස්සන්වනේ හැම අවුරුදු පුරාවටම භාවනා පන්ති පවත්වනවා. අදත් පටන් ගන්නවා මෑණිවරු 50ක් විතර එනවා. ඉතින් අන්නේ වෙලාවට ඇවිල්ලිවල අපි පුළුවන් තරම් බලන්න ඕනේ මේ දහසකුත් කරදර තියෙන වෙලාවේ මේ ගිනි ගෙයින් මිදිලා පොඩ්ඩක් ගිහිල්ලා පැත්තකට වෙලා මේව දිහා බලාගෙන යන්න ගියාම කරදර නොයයි කියන අදහසෙන් නෙවෙයි යන්නේ. කරදර එනවා. අපි කරගෙන ආපු කර්මානුරූපව කරදර එනවා. අන්නේ ඌට මේ අපිත් වගේම අඹෝ දරුවන් රකින්න දරුමල්ලන් ඉන්න මිනිස්සු කොච්චරක් මූණ දෙනවද කියලා බලන්න. ඉතින් ඒකෙදී ඔය සතිපාසල පටන් ගත්තට පස්සේ අපිට ඇති වෙච්ච අත්දැකීම තමයි අරණ්‍ය වාසීව කුටි වලට වෙලා ඉන්නවට වඩා හිරේ වැටිච්ච මිනිස්සු ඒ හිරේ කටයුතු කරන ගමන් කොහොමද සතිය වඩන්නේ කියලා. පිළිකා හැදිච්ච මිනිස්සු ඒ පිළිකාව හැදිලා තම මාසෙන් දෙකෙන් මැරලා යනවා කියලා දැනගෙන කොහොමද සතිය වඩන්නේ? එහෙම නැත්නම් දැනට මද්ද්‍රව්‍ය පාවිච්චි කරලා පුනරුත්ථාපන කඳුරු වල ඉන්න කට්ටිය කොහොමද සතිය වඩන්නේ? ඉතින් ඒක දිහා බලනකොට හරි වික්ෂුවක් වශයෙන් මට කියන්න තියෙන්නේ ලොකු පරාසයක් අපි දකිනවා සියල්ලෙන් අංග සම්පූර්ණ වෙච්ච කට්ටිය කවදාවත් භාවනා කරන්නේ නැහැ. අර දුක්කර දොරටපත් වෙච්ච කට්ටියට කිව්වොත් මේක ලොකු සාන්තියක් මේකේ වෙනවයි කියලා ඒ අය තුල තියෙනවා මේකට ලොකු ලැබියාවක්. මොකද ඒ අයත් දැනටමත් ඉන්නේ මම හිරේ වැටලා ඉන්නේ මම පිළිකාවක් හැදිලා ඉන්නේ මට බේරෙන්න බැරි හැබැයික් තියෙනවා නරක හැබැයික් මම සමාජයට අහු වෙලා ඉන්නේ කියලා ඒ කෙනෙකුට කිව්වොත් එහෙම නැහැ කියලා ප්‍රශ්නයක් නැහැ මේ සතිපට්ඨානෙ වඩන්න පුළුවන් කරගෙන යන්න කියලා ඒගොල්ලෝ මේ පැමිණිච්ච කරදරය පත් වෙලා තියෙන දුක නොහැකියාවකට ගන්නෑ. ඒගොල්ලෝ ඒක හැකියාවක් පැත්තට දාලා ඉදිරිපත් කරනවා මම කවදාකවත් හිතුවේ නෑ මේ වගේ මාරුවකදී මට භාවනා කරන්න පුළුවන් වෙයි කියලා. මේ වගේ අවස්ථාවක මේ ස්වාමීන් වහන්සේ නමක් අපි ළඟට ඇවිල්ලා මෙහෙම බණක් කියයි කියලා. ඒ වගේ මේක උත්සාහ කරනකොට මට මෙච්චර ඉස්සෙල්ලා මේක හරියයි කියලා මං හිතුවේ නෑ කියලා. ගිය සිකුරාදා තිබුණා ඇත්තරම ආරාධනාවක් වැලිකඩ බන්ධනාගාරේ ප්‍රධාන බන්ධනාගාර අධ්‍යක්ෂක ජෙනරාල්තුමත් වැලිකඩ
නායකයාත් ඒ වගේම යුවකරණේ අදාසූරි මහත්තයාගෙත් සිකුරාදට යන්න ලෑස්තිලා ඉනකොට ඒක බ්‍රහස්පතින්දට දැන් මම ඊට පස්සේ යන්න හම්බ වෙන්නේ නැති වෙයි කියලා හිතුවා. එතකොට අර මෙහෙ කරන භාවනාව අපි නතර කරලා එහෙම නැත්නම් ඒක වෙන කෙනෙකුට පාරලා මම ගියා. ගියාට පස්සේ අධ්‍යක්ෂකතුමා ඇතුළු ඔක්කොමලා වේදිකාවේ වාඩි වුණා. ශාලාව මම ඉතින් ගිහිල්ලා තියෙනවා. ඉතින් ඒක පිළිලා හිටියා උපාසක මහතුරු. ඔක්කොම සුදු ඇඳගෙන හරි පිළිවෙලට වාඩි වෙලා ඉන්නේ ගමක පන්සලක බණ මඩුවක කවදාවත් ඒක දකින්න බෑ. ගියේ ඔක්කොමලා බෙල්ල කඩා වැටිලා එහෙට හේතුලා මෙහෙට හේතුලා චරිචුරු ගාගෙන ඉන්නේ. අර මිනිස්සුනේ ගානට පොලිමේ ඉන්නේ පිළිවෙලට ඉන්නවා බොහොම ලස්සනට ඉන්නවා. ඊට පස්සේ අඳුනා දෙනකොට කිව්වා මේකේ මෙච්චර ගානක් වෙනවා මේ ෂේරම එක්කෙනෙක් හරි මිනිහෙක් මරලා තියෙනවා අහුවෙලා තියෙනවා දැන් මරණ දඬුවම් නිවෙලා තියෙනවා. ඒ නිසා එක්ක ජීවිතාන්තය දක්වා හිරේ. ඉතින් ඊට පස්සේ මං කිව්වා දැන් එන අපිට පැය දෙකක් තුනක් තියෙනවා මොකද ඕගොල්ලෝ කැමති. ඕගොල්ලෝ කැමති මං කියන කයිවාරුවක් අහගෙන ඉන්නද නැත්නම් පරියන්කයක් කරන්නද නැත්නම් සක්මනක්. අපි පරියන්කයක් කරමු ස්වාමීන් වහන්සේ. ඊට පස්සේ මං කෝ කමන්නේ මං ටිකක් කයිවාරුවක් කියන්න කියලා මම නිකන් කියලා දුන්නා ඒගොල්ලන්ට අත උස්සන්න කිව්වා කී දෙනෙක් තනියම වෙලාවක් හම්බෙච්චලා භාවනා කරන්න පුළුවන්ද කියලා. විශ්වාස කරන්න 125කට වැඩි පිරිසක් 40ක් විතරයි. ඔක්කොමලා තීස්සුව මට භාවනා කරන්න දන්නේ නැහැ. මම ඔබ වහන්සේ අරතේදීම මේ ශාලාවේදීම මේ තුන්වෙනි දවසේ කිව්වා. මම සමහර කට්ටිය කියනවා නිස්සන්න වනේ ගිහිල්ලත් භාවනා කරලා තියෙනවා. මම මොබ්‍රේ එකේ මහකන්දේ ගිහිල්ලත් භාවනා කරලා තියෙනවා. මම අද මෙතන ඉන්න ඔක්කොටම දහම් පාසල උගන්වනවා. මම අද කරන එදිනෙදා කටයුතු නිසා අපිට කොමසාරිස් ජෙනරාල්තුමා අපිට පැය භාගයයි දෙන්නේ සංසි වීකෙට මට මුළු දවසම දීලා තිනවා මම තමයි බුද්ධ පූජාව කියන්නේ. මම තමයි මල් නෙලන්නේ. කියලා ඒගොල්ලෝ කතා කරලා ඒගොල්ලන්ගේ භාවනා අධ්‍යක්ෂින් කියන්න ගියාම ජෙනරාල්තුමාට ලැජ්ජයි. එයා කියනවා මට මෙච්චර කියන්න දෙයක් ඇත්තේ නෑ ස්වාමීන් වහන්සේ. මේ මිනිස්සු මෙතන ඉඳගෙන මෙච්චරක් භාවනා කරනවා කියන්නේ. ඉතින් මං කිව්වා ගියා කියන අපිට දවසට මෙච්චර වැඩ මං කෝ ඔය වගේම වැඩ පිළිවෙලක් තමයි භික්ෂුවක් වශයෙන් අපිට නිස්සාරණවනේ තියෙන්නේ. අපි තිරේ වැටලා තමයි ඉන්නේ. අපි වැඩේ උදේ ඉඳලා හැන්ද වෙනකම් භාවනා කරනවා. අරගොල්ල කියනවා අපිට රැකියාව විරයි කියා භාවි වලට උද්දමනේ ප්‍රශ්නයක් නැහැ. අපිට පෙට්‍රෝල් නැහැ කියලා ප්‍රශ්නයක් නැහැ. මොකද හිරේනේ ඉන්නේ. අපිට පුදුම විවේකයක් හම්බුනේ ස්වාමීන් වහන්සේ. ඔබ වහන්සේලා වඩිනකොට බුදු කෙනෙක් වැඩියා වගේ. ඔබ වහන්සේලා හරියට කියලා දෙනවා මෙහෙම කොහොමද කරන්න කියලා. කියලා ඒගොල්ලෝ මේ සක්මන් භාවනාවේ තියෙන වටිනාකම කියනවා. සක්මන් කරනකොට ඉඳගෙන ඉන්නකොට ඇස් දෙක වහගෙන ඉන්න බැල්ලු මම ඇහුවා 70 ගානකට වැඩි හිටියා මං කිව්වා මරණ හැටි පිහින් අයින් හැටි මතකද කියලා. හොඳට සිහිය තිබුණාද කියලා අපරාධේ කරන වෙලාවදී. ඉතින් ඒකකට වටපිට බලලා එක්කෙනෙක් කිව්වා මට හොඳට මතකයි කිව්වා අනිත් මනුස්සයා මරණ හැටි. මං කිව්වා ඉතින් පතෝල කරලක් කපනවා බණ්ඩක කරලක් කපනකොට අපිට 100ෙන් කපන්න පුළුවන්. ඒ වගේ කවුරු හරි බෙල්ල කපන වෙලාවේ 100ෙන් කපන්න පුළුවන් නම් මං කියන එකට සතිය කියනවා. මම හිතන්නේ මෙතන ඉන්න කට්ටිය වට කැමති වෙන එකක් නැහැ. Taman කරන මොන දේ හරි. ඊට පස්සේ ඕක ගැන කල්පනා කර කර අඬා ජීවත් වෙනවා නම් අනිවාර්යයෙන්ම අපායනේ. මං කරුවා මං බෙල්ල කැපුවා මං අවුනා මං හිරේ ගියා. දැන් මේගොල්ල කියනවා ඔබ ආංශේ වුණන මේ සතිය නැත්තම් මේ සක්මන නිසා අපිට ඒකෙන් අයින් වෙලා අපි මේ ඉන්නේ වම් කකුලේ මම මේ ඉන්නේ දකුණු කකුලේ මං මේ වෙලාව වාඩි වෙලා කියලා චිත්තක්ෂණ කීපයක් අපිට හිත විමුක්තියක් ලබා ගන්න පුළුවන්. ඒක gedara dore ඉන්න පවු නොකරන කෙනෙකුට වඩා අපිට හොඳටම කැපිලා පේනවා සාංශ. මොකද හේතුව අපි හිරේ ඉන්න කට්ටියනේ. අපි හිතුවේ නැහැ. එළියට යෑමකුත් අදහසක් නැහැ. මොකද ජීවිතාන්තය දක්වා සියලු දඬුවම්. ඇවිල්ලා 4 දිනක් කතා කරලා මං කෝ ඉස්සල්ලාම නම කියන්නේ ඊගාට කරපු අපරාධය කියන්නේ ඊට පස්සේ කොහොමද මේක හම්බුනේ කියන්නේ ඊට පස්සේ සත්‍ය පිටුපැටි කියන්නේ. අර මිනිස්සු අපරාධය කියනනම් විලාඩි 5කට වැඩිය ගන්නවා. ඇති විහාරී ආමතුකෝ දැන් ඇති ඕක කිව්වා. ඔයා වෙච්ච දේ කියන්නකෝ. නෑ සෝන්සි ඒතිෙදි සක්මන් කරන්න පුළුවන්. ඒතිෙදිත් අපිට වාඩි වෙලා ඉන්නත් ඒකට එච්චර කැමති නෑ වාඩි වෙලා ඉන්න එකට කරන්න බෑ. මොකද ඇත්ත ඒක වහගත්ත ගමන් අර කරපු අපරාධයේ සීවේ. අපිටත් භාවනා කරුවේ නැති කවුරුත් හිරේ මිනි මරලා හිරේ නොගියත් භාවනා කරනකොට ඇස් දෙක වහගත්තාම ওই මලකඩ තමයි මතුවේ. කිසිම කෙනෙකුට අනේ බුද්ධ ශාසනයක් හම්බුණා, manussාත්ත්ව ප්‍රතිලාභයක් හම්බුණා, ඉඳ ගන්න ලැබුණා, අනේ වාසනාවන් කියලා හිතෙන්නේ නැහනේ. ඉඳගෙන ඉනකොට පස්සපැත්ත රිදෙනවා, නැගිටලා ගිහලා කරන්න තියෙන දෙයක් හිතනවා. එහෙම නැත්නම් වෙච්ච දෙයක් හිතනවා. ඒ අර මලකඩම ඉස්මතු වෙලා එනවා.
වැඩකේදීලා ඉන්නවට වඩා අපි යම් අරමුණකට හිත දාන්න ගියාම ඒක මතුවෙනවා වැඩි. ඒක නිසා කෙනෙකුට වාඩි වෙලා එක තැනක ඉන්න පුළුවන් නම් මං කියනවා නිවන් දැකලා තියෙන කියලා. අපිට තියෙන එක තැනක ඉන්න බෑ. අපි කවදාකවත් ඒ වගේ අභියෝගයක් එහෙම නැත්නම් කියනවනම් යමක් නොකර, කයින් යමක් නොකර, වචනින් යමක් නොකර, හිතෙන් යමක් නොකර ඒක දිහා බලාන ඉඳලා නෑ මේ මනුස්ස ජීවිතේ. අපි කරලා තියෙන්නේ හිතෙන් කයෙන් කඹරන. බුද්ධේ ඉඳලා ඇඳ වෙනකන් දරදියා දිනවා, මහන්සි වෙනවා කඹරන. කටකම තෙయ్యාවක් නෑ, කච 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 ගාලා කියෝන. හිත දිහා බලපු ගමන් මේක ඇතුලේ දිගටම කතාව. ඉතින් එහෙව් එකේ ඒක දිහා බලලවත් නැහැ. ඉතින් එහෙමනම් ඒ යත්තන්ට අනුකම්පා කරවන්න ඕනේ. ඒකත්තන්ට ඇස්ස වෙන්න ඕනේ. ඔක දිහා පොඩ්ඩක් බලපන්. ගියාත්ම මනුස්සාත්ව ප්‍රතිලාභේ ලබන්න දැයින පින් කරලා තියෙනවා. දැන් මේ හම්බෙච්ච නෑදෑයෝයි මේ වස්තු භූතලේ අල්ලගෙන මේ කැකැරි හිටියට මේක දිහා බලන්න පුළුවන් නේද? ඉතින් ඒකෙදී මම මේ කියන්නේ අපරාධයකට ලක් වෙලා දුකටපත් වෙච්ච එක් කරන්න පුළුවන්. ඒකයි බුදුරජාණන්සේ පටාචාරාවට කිව්වේ. ඒකයි බුදුරජාණන්සේ අඟුලිමාලට කිව්වේ. ඒකයි බුදුරජාණන්සේ කිසා ගෞතමෙට කිව්වේ. ඒ ඇත්ත වැඩි කරගත්තා. ඉතින් අපිත් එච්චරම අමාරුවටපත් වෙනකන් ඉන්න එපා. භාවනා කරපුවාම කවදාකවත් ඒ සුබ දේවල් දකින්න හම්බ වෙන්නේ නැහැ. ඉඳගෙන ඉන්නකොට ඔය අයසාව මලන් සමුට්ඨිතන් කියනා වගේ මල යකඩෙක් එළිය දාලා තිබ්බම මලකඩ කන්නා වගේ අපේ මේ පිටපොත්තේ තියෙන මලකඩ ටික පේන්න පටන් ගන්නවා. ඉතින් ඒකට සෑහෙන පෞරුෂත්වයක් ඕනේ. මගේ හිතේ මෙච්චර මලකඩ තියෙනවද කියලා දැනගන්න. එහෙම නැත්නම් මේ මලකඩ දැකීම හොඳක් කියලා දැනගන්න. ඒකක් කවදාකවත් මම දැකලා නැහැ දහම් පාසලක උගන්වන්න. ඒකක් මම කවදාකවත් දැකලා නැහැ බුද්ධ ආගම පන්තික අපිට උගන්වන්න. ඒකක් මම කවදාකවත් දැකලා නැහැ පිරිවෙන් අධ්‍යාපන ශාස්ත්‍රයේ මේ නිර්දේශ ප්‍රතිපාටිය තියෙනවා කියන්නේ. අපිට තියෙන්නේ එහෙම දෙයක් බලන්නෙත් නෑ බලපුවාම එන මේ මලක් නැත්නම් මලකඩක් මතුවෙනකොට ඒක දිහා බැලීම හරහා මේකෙන් ගොඩ එන්න පුළුවන් වෙයි කියන කතාවක් උගන්වලා නැහැ. කරන්නෙම කාලකන්‍යයි කියලා පව්කාරය කියලා ගල් ගහන එක විතරයි. ඉතින් ඒක මගේ ජීවිතයේ මම හොඳටම පව් කර ඉන්න වෙලාවේ එහෙම නැත්නම් තරුණ වයසේදී මම කට්ටියට කියන්න ගියෙත් නෑ මොකද අනික් කට්ටියත් ඒ කඩෙම්මනේ බඩු ගන්න. ඒ කට්ටියත් ඒ තරම් පවුනේ. ධම්මික හමුදුර විතරක් කතා කරලා කිව්වා කොච්චර පව් කරලා තිබුණත් කමන්නේ උදේ පොඩ්ඩක් බලපන්. මම කොහොමද බලන්නේ සාංශ මං සිල් අරගෙනත් නෑ ලෑස්තියක් තිබුණේ නෑ. ඒකේ ප්‍රශ්නයක් නෑ. දෙට වාඩි වෙලා දැන් චන්ද්‍රතාම්තු කිව්වේ ඉඳගෙන මොනවක්වත් කරන්න බෑ. මේ කය මේ වචනේ මේ හිතට එහෙම පොඩ්ඩක් විශ්‍රාම වෙන්න දෙන්න. ඒක ලෝක දිහා පොඩ්ඩක් බලන්න ඉන්න. අන්න අපිට අපේ හිතේ කයේ වචනේ කියන මේ මලකට ටික මතුවෙන්න පටන් ගන්නවා. ඉතින් ඒක දැකලා Tamanට වැඩිය භාවනා කරපු කෙනෙකුට ගිහිල්ලා කියන්න. මෙන්න මෙහෙමයි ඉඳගෙන ඉනකොට දැනෙන්නේ. එතකොට මේ කෙනා භාවනා කරපු කෙනෙක් නම් වටිනා උපදේශ දෙනවා නම් එයා කියයි බය වෙන්න එපා. ඒකෙන් බහැලා තියෙන වැඩේට බහැලා තියෙන්නේ. මෙන්න මේකට මෙහෙම කරන්න. මෙන්න මේකට මෙහෙම කරන්න කියලා අපේ ථේරවාද ශාසනයේ ඔය හැම එකටම උත්තරයක් තියෙනවා. අපිට ප්‍රශ්නයක් වර්ණගන්න පුළුවන් නම් හැම ප්‍රශ්නෙටම උත්තරයක් තියෙනවා. ඒක තමයි සූත්‍ර 15000කට වැඩි ගාණක් අපේ ථේරවාදයේ තියෙනවා. ඒව අපි කියවන්නෙත් නැහැනේ. ඒව තියා හාමුදුර කෙනෙක්වත් කියවන්නේ. ඒව එකක් තියා විශ්වවිද්‍යාලයේ බෞද්ධ සහ පාලි අන්තයේ ප්‍රොෆෙසර් කෙනෙක්වත් කියවන්නේ. ඒ මොකද ඒගොල්ලෝ ජීවිතයට සම්බන්ධ කරගන්නේ. අපි ඊට වැඩිය මේ දැන් ගත කරපු විනාඩි 10 අපි හරියට ඒකටම බැස්සා. බැස්සට පස්සේ අපි දෙන්නෙක් ලබන අත්දැකීම සමාන නැහැ. එක එකනට වෙනස්. ඒ කියන්නේ අපේ ළඟින මලකඩ එක එක જાති. ඊට පස්සේ ඔක කරබන හිටියොත් ඔක දිගටම මල කනවා. ඉතින් අපි කරන්නේ කො ග්‍රීස් ටිකක් ගන්න ඕනේ, එහෙම නැත්නම් ඔගේ පේන්ට් එකක් ගන්න ඕනේ, එහෙම නැත්නම් ඔක ගියක් ඇතුලේ තියන්න ඕනේ. ඒක තමයි තුන් ආකාරයකට බුදුරජාණන්සේ සීල ශික්ෂා, සමාධි ශික්ෂා, ප්‍රඥා ශික්ෂා කිව්වේ. ඔය මලකඩ කාපු එක අවුවට තිබිතිබි දාලා තිබ්බනම් අය මලකඩේට තේරෙන්නේ නැහැ ඒකෙන් අරසාවයි. නිකන් කතාවක තියෙනවා ගියක් ඇතුලේ තියුණලු විශාල ලොකු මන්දිරයක් ඇතුලේ. යකඩ පෝච්චියකුයි වීදුරු පෝච්චියකුයි. ඉතින් යකඩ පෝච්චිය නිතරම hina වෙනවලු වීදුරු පෝච්චියට ඔක වැටුණා නම් ඉතින් උඹ ඉවරයි ඈ. උඹට කිසි ආවුසයක් නැහැ බලපන් මං එහෙමද මං ඉන්නවා බොහොම ජයග්‍රහී විදිහට ඉන්නවා මාව එහෙම වළක් කරන්න බෑයි කියලා.
ඉතින් අර එක දවසක මේ නායෑමට ගිහිල්ලා ගේ යට වුණා. අනේ ටික දවසක මල යකඩ පෝච්චේ පිච්චට දිරලා ගියාලු වීදුරු පෝච්චේ තිබ්බලු එහෙමම. ඒකට වීදුරු පෝච්චේට කතා කරලා ඔබ ඔච්චර කල් උඩ පැන පැන හිටියනේ යකඩ පෝච්චිය මේ දිගට තියෙන එකක් කියලා. වීරු කරන්නවත් කවුරුත් නැහැ. අරක තිබ්බ තැන කෑලි නැහැ. වීදුරු පෝච්චේට මුකුත් නැහැ. කැඩෙන්න ඇති ඕන නම් කන්නකොට මොනවක්වත් වෙන්නේ නැහැ. අන්න ඒ වගේ අපි එකිනෙකාට තේරුම් අරගෙන බලන්න ඕනේ. ටික වේලාවකට හරි කමන්නේ අපි මේක දැකගෙන මේ මලකඩ කාලා තියෙන හැටි ගේ ඇතුලේ තියන්න ඕක. එහෙම නැත්නම් ඒක මේ දැන් කියනවා නම් ඔය ඇන්ටිකොරෝසිව් ගාලා මලකඩ කන්න නැති වෙන්නේ තියන්න නැත්නම් ග්‍රීස් ටිකක් ගාලා තියන්න. ඉතින් නැත්නම් ওই දිගට මලකඩ ගන්න. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ ගොඩාක් පරිශන කරලා. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා පබස්සර මිදම් බික්ක වේ චිත්ත. ආගන්තුකේ උපක්ඛලිටේ උපක්ඛලිටා. තංචකෝ පුතුජනෝ නප්පජානාති තාසෝ තස්ස පුතුජනස සමාධි භාවනා නත්ථීති වදාන. මහනි මේ අපේ හිත ඇතුළත හරි දඹ රත්තරන්. ඒක හරි පිරිසුදුයි. මේ පිට ලෙල්ලේ මලකඩ කාලා තියෙනවා. පිට ලෙල්ලේ කහට තියෙනවා. බැලුව බැලමට පේන්නේ අර පිට ලෙල්ලේ තියෙන කහට. මේ තමක්ක භාජනයක් දාලා තියන්නකො බලන්න දුම්මැසක. මොකද වෙන්නේ? පිට ලෙල්ලේ කහ බැඳුනට පස්සේ මේක තඹක්කද පිත්තලද රත්තරන්ද කියලා හොයන්න බෑ. ඒ වගේ තමයි අපේ හිත. හැබැයි මේ තට්ටුව බැඳිලා තියෙන මලකඩ තට්ටුව බොහෝම පුංචි. ආත්පස වහගෙන තියෙනවා. ඒත් ඇතුලේ තියෙන රත්තරන් වෙන්න පුළුවන්, ඇතුලේ තඹක්ක වෙන්න පුළුවන්, පිත්තල වෙන්න පුළුවන් පේන්නේ. මේක පොඩ්ඩක් හූර්ලා බැලුවනම් ඉදි කට්ටක් කරන පේනවා මේක ඇතුලේ තියෙන්නේ රත්තරණක් කියලා. ඒ වගේ අපි කවදාවත් භාවනා කරුවේ නැත්නම් අපි අර හූරලා බැලිලක් කරන්නේ. අපි මේක නිකන් මලකට කාච්ච වාදනයක් විදිහට දාලා පැත්තකට දානවා. ඉතින් මේකට නම් කමක් නැහැ. Tamange ජීවිතය පිළිබඳ Taman අව탁සේරු කරන මම මලකට කියලා. අපි අනුන් දිහත් බලන්නේ ওই තාලෙකට. අනුන් දිහත් බලනකොට අපිට පේන්නේ යාගේ වැරදි ටික විතරයි. යාගේ අඩුපාඩු කන් ටික විතරයි. ඒ නිසා එයාපත් අපි පැත්තකට දානවා කොන් කරනවා. නමුත් කවදා හරි Taman මේ මලකඩ ටික දැකලා ඒක පොඩ්ඩක් පහුරු ගාලා සුද්ධ කරලා මේක ඇතුලේ තියෙන දඹ රත්තරන දැක්කනම් ඊමෂ කවදාවත් තව කෙනෙකුට නිඳා කරන්නේ නැහැ. තව කෙනෙකුට හානියක් හිතන්නේ නැහැ. තව කෙනෙකුට දුක ප්‍රාර්ථනා කරන්නේ නැහැ. ඉතින් ඒක නිසා මරණාසන්න වෙලාවේදී අහම්බෙන් වගේ ඒක දැනගෙන මරණයෙන් ගැලවිච්ච අයගේ ප්‍රධාන ලක්ෂණ තුනක් සඳහන් කරලා තියෙනවා. ඒක පිළිබඳ පරිශන කරපු අය මේ මැරෙන්න වගේ ගිහිල්ලා මැරෙන තු කොට ආපු අය. කවදාකවත් තව පණ තියෙන කෙනෙකුට හානි කරන්නේ නැහැ. පණ තියෙන කෙනෙකුට නිඳා කරන්නේ නැහැ. දෙක මම කාලකන්‍යයි කියලා ආයෙත් කියන්නේ නැහැ. දැන් අපි අද ඉන්න ඔක්කොමලා දැන් මම කාලකන්‍ය කියන જાතියක් නේ. ඔක්කොම ගෝල් ෆේස් නේ යන්නේ. අපිට අරක දියව මේක දියව මේ අමු කාලකන්‍ය જાතියක් වෙලානේ මතක නැහැනේ මේක මේ දඹ රත්තරන් තියෙන මේ මණිකක් නෙමේ කතා කරන්නේ කියලා. තුන්වෙනි එක ඕනම ශිල්පයක් ඕනම භාෂාවක් ඉගෙන ගන්න මම වයස වැඩි කියලා හිතන්නේ නැති. හැමදාම ඉගෙන ගන්න. හැබැයි මේ ගාථාවේ සඳහන් වෙන විදිහට මේක මලකඩ කාලා තියෙන පිටලෙල්ල විතරයි කියලා දන්නේ නැති කෙනාට භාවනා කරන්නත් බෑ. යා තමන්ට සාප කර ගන්නවා. කවදාකවත් නැහැ. මේක ගොඩ ගන්න පුළුවන් වෙයි කියලා හිතන්නේ අබුද්ධෝත්පාද කාලෙක වගේ තමයි ජීවත් වෙන්නේ. ඉතින් යා කොච්චරක්වත් මෛත්‍රී බුදුහාමර වෙනකන් ඉන්නවා. යා කොච්චරක් ප්‍රාර්ථනා කරනවා දඹති වයන්ට හම්බුනා නම් හොඳයි. කොච්චරක් ප්‍රාර්ථනා කරනවා ලබන ආත්මේ වල දිවි ලෝකයන්ට හම්බුනා නම් හොඳයි කියලා. නමුත් මේ ලැබිච්ච ආත්මේ ඒ වැඩි ටික කරගත්තේ නැත්තම් අපිට හැමදාම අර මලකඩ ටික සමාදන් වෙන එක විතරයි වෙන්නේ. අර ඇතුළත තියෙන මනුස්ස ගුණ ධර්ම ටික ඇතුළත තියෙන මේ දඹරත්තරන ප්‍රභාස්වරේ දැකන්න හම්බෙන්නේ. බුදු ඥානසේ ඉස්සල්ලාම කෙරුවේ ඔක්කොම තැල දාලා ගිහිල්ලා Taman තුල තියෙන මේ ප්‍රභාස්වරය එහෙම නැත්නම් සර්වඥකම තේරුම් අරන් ඔය හැම කෙනාටම මෙතෙන් දෙන්න පුළුවන්. ඒසොය මලකඩ අල්ලලා තියෙන්නේ ඕක කොහොම මලකඩ ගන්න දෙන්න එපා. ඕක නතර කරලා දැනගන්න ඕක ඇතුලේ තියෙන්නේ මලකඩ නොකාපු හොඳ ලෝහයක් තියෙනවා. අන්නේ ලෝහ කෑල්ල හොඳටම ඇති වැඩේට. ඒ නිසා කාලකන්ණි හිතක් හිතන්න එපා. බුද්ධෝත්පාදේ දුර්ලභයි. manussත්ව පරිලාභේ දුර්ලභයි. මේ අපි පොඩ්ඩකට ඉස්සලා කෙරුවා ඒක විනාඩියක් හරි දෙකක් හරි කමක් නැහැ ලබන මේ ක්ෂණ සම්පත්තිය.
දුර්ලභයි. අපිට මෙහෙමනම් බෞද්ධ වෙලා ඉපදිලා මේ තරම් වටිනා පින්කම් කරන අපිට මෙහෙමනම් දිගමට හිතන්නේ මිත්‍යා දෘෂ්ටිකේ කොහෙන් ගොඩ එන්නද කියලා. තිරිසනෙක් කොහොම ගොඩ එන්නද කියලා. යක්ෂයෙක් කොහොම ගොඩ එන්නද කියලා. ප්‍රේතයෙක් කොහොම ගොඩ එන්නද කියලා. ඒ නිසා අපි ඒගොල්ලන්ටත් එක්ක භාවනා කරනවා. යක්ෂයන්ට, ප්‍රේතයන්ට, තිරිසනුන්ට, මිත්‍යා දෘෂ්ටිකයන්ට අපිට බණින අය එක්කම අල්ලලා භාවනා කරගෙන ගියා නම් අපිට තේරෙන පටන් ගන්නවා මේ මලකඩ වශයෙන් Tamange ජීවිතේ පිට තියෙන ලෙල්ල දැකීමමයි අපේ හැරවුම් ලක්ෂණය. ඒක කිසිසේත්ම පශ්චාත්තාප වෙන්න දෙයක් නෙමෙයි. ඒ මගේ ජීවිතේ ගොඩක් වෙලාවට මම මහා ලුකොට හිතලා තිබුණේ මගේ ඥාතින් දන්නවා ඉගෙන ගැනීමට මම එච්චර දක්ෂ වුණේ නැහැ. මගේ ඥාතින් හුඟක් දක්ෂ කට්ටිය. මම කොන් වෙලා හිටපු කෙනා. ඒ නිසා මට පේල්ුණයි කියලාවත් මලකඩ තියනවා කියලා මට ගාණක් තිබුණේ නැහැ. අරගොල්ලෝ අර දක්ෂ කට්ටිය ඉබ්බයි හාවයි හටනවා වගේ ඒගොල්ලෝ මටත් අභියෝග කරලා දුවලා ගිහිල්ලා බෑ ගහක් කැටි කියලා ඒගොල්ලෝ බුදිය ගත්තා. මම ඉබ්බා මම වනු ගෑවා. මම කරණ තියෙන අධ්‍යාපන කටයුතු ඔක්කොම කළා පැවිදිත් වෙලා මම අද තාම ජීවිතේ පටන් අරගන්න සුන්දර විදිහට ගත කරනවා. ඥාතීන් මුත්තට ඉගෙනගෙන පවුල් වෙලා දරුවෝ හදාගෙන අඬනවම තමයි වැඩි. දැක්කොත් අඬන. මට අරක නෑ මට මේක නෑ කියලා මං කියනවා එන්න මේ අපිත් එක්ක. අපේ ජීවිතේ කොච්චර පිරිච්ච ගතියක්ද තියෙන්නේ. එතකොට අස්සවන්න හිතනවා ඒගොල්ලන්. අනුකම්පා කරන්න හිතනවා ඒගොල්ලන්. ඒක තමයි බුදුරජාණන්සේ සඳහන් කරන්නේ යෝච බික්කවේ අනුකම්පෙයාත යෝච බික්කේ රෝතබ්බම්මඤ්ඤය. ඔබට මේ මනුස්සයාට මේක කිව්වොත් හොඳයි නෑකම නිසා. මෙයාට මේක අස්සන්න දිනුනොත් හොඳයි නෑකම නිසායි කියලා. වෙන රහසක් නෑ ඔය සතිපට්ඨාන. ඔය අපි කරපු විනාඩි 5කට 10කට ඔය කරපු සතිපට්ඨානෙ විතරයි. ඉතින් කාට හරි කියනවා ඒක කරගෙන යන්න බෑයි කියලා. මෙන්න මේ නිසා බෑයි කියලා අනේ අපිත් එක්ක බෙදා ගන්න. එහෙම බෑයි කියන ගත්තොත් බෑම තමයි. නමුත් මේ ඇතුලේ තියෙන මලකට කාපු නැති අර ප්‍රභාසරයක් තියෙනවානේ. ඒ නිසා බුදුජානකසේ සඳහන් කරලා තියෙනවා පබස්සර මිදම් බික්ක වේ චිත්තං ආගන්තුකේ උපක්ඛලිට්ඨේ උපක්ඛලිට්ඨං තංච සුතවතෝ ආර්ය ශාවකෝ ජානාති. මහන්නේ මේ හිතේ වටේට නම් මල කහට තියෙනවා. මලකට බැඳලා තියෙනවා. නමුත් සුතවත් ආර්ය ශාවකයා මේ වගේ බණ අහන කෙනා දන්නවා මේක ඇතුලේ මල කාපු නැති ප්‍රභාසරයක් තියෙනවා. අන්නේ ඒකේ මනුස්සකම දන්න කෙනාට ඒ ඇතුලේ කමරතරක් කියන දන්න කෙනාට භාවනා හරියනවා. එහෙම එකක් නැහැ. තියෙන්නේ මහත්ී කොන හැමතැනම මලකඩ කාප එකක් කියන කෙනාට භාවනා හරියන්නේ නැහැ. ඉතින් ඒ බණකින් කියලා දෙන්න ඕනේ පිටපොත්තේ බණකට කාලා තිබුණාට ඒක පොඩි සිවියක් ඔතන තියෙන්නේ. ඇතුළත තියෙනවා මේකේ ප්‍රභාස්වරයක්. හැම කෙනාගේම සමානව තියෙනවා. කරුණා කරලා අන්නේ ප්‍රභාස්වරයට මතුවෙන්න අර මලකට පොඩක් කූරලා දාන්න අපි ඔය සීල ශික්ෂා, සමාධි ශික්ෂා, ප්‍රඥා ශික්ෂා වශයෙන් දවසකට මේ නිතිපතා දවසකට මෙන්න මෙච්චර වෙලාවක් සතිපට්ඨාන සඳහා ගත කරනවා කියලා කියනවනම් ආරම්භක දේතේවතේ විනාඩි 5ක් ඇති. නිතිපතා කරලා බලන්න මොකද වෙන්නේ කියලා. නොබෝ කලකින් ඔක විනාඩි 10ක් කරගන්න හම්බ වෙනවා 20ක් 25ක් කරගන්න හම්බ වෙනවා. මට ඒක උගන්වපු වෙලාවේ 77 78 වෙනකොට එක විනාඩියක්වත් තිබුණේ නැහැ. භාවනා මධ්‍යස්ථාන කියන જાතියක් ලෝකෙ තිබුණේ නැහැ. කමටහන් බණක් කියන කවුරුවක්වත් හිටියේ නැහැ. හොරෙන් තමයි හැංගිලා තමයි විනාඩි 5ක් විතර ඉඳගන්නේ. එහෙම නැත්නම් සක්මන් කරනවා කියොත් අවු වෙනවනේ. හොරෙන් කරලා මම ඒ ශාන්ස ගිහිල්ලා කිව්වා ඊට පස්සේ කිව්වා කාටවත් කියන්නත් එපා භාවනා කරන බව. ඔක දිගට කරගෙන යන්න කියලා. අවුරුදු ගානේ නම් අවුරුදු 3-4ක් මට ගියා ඇත්ත මම පිළිගන්නවා. හැබැයි හිතාගත්ත කවදාරි මහාන වෙනවමයි. මොකද හැම වෙලාවෙම අපේ ඥාතියින් ඇවිල්ලා ඇඟිලි ගන්නවා. දන්න කට්ටිය ඇවිල්ලා ඇඟිලි ගන්නවා. ඉඳ ගන්න ගියත් තට්ටු කරනවා පිටි. ආමන්ත්‍රණා හෝති සහාය මැජ්ජේ. ගමනේ නිසින්නේ තානේ නිපජ්ජාය. අපි මේ වාඩි වෙලා ඉන්නකොට හිතගෙන හිටියත් ඇවිල්ලා තට්ටු කරලා කතා කරනවා. ඉඳගෙන හිටියත් ඇවිල්ලා තට්ටු කරලා කතා කරනවා. නිදාගෙන හිටියත් ඇවිල්ලා තට්ටු කරලා කතා කරනවා. ගමනක් කරනකොට තට්ටු කරලා කතා කරනවා. ඉතින් යමපල්ලෝ තමයි මේ කට්ටිය. ඔච්චරම තමයි. ඉතින් පැවිදිුණාට පස්සේ මොකාවත් දෙන්නේ ඔය කවුරුවක්වත් අදහන්නේ මේ කොරෝනා නිසා අද නිස්සාරණෝනේ අපි කොච්චර සතුටින් ඉන්නවද කියලා.
කාටවත් දෙන්න දෙන්නේ නැහැ. දෙන්නෙම නැහැ. ඉතින් ඒගොල්ලෝ හිතනවා උඹලා තනියම නිවන් දකින්න හදනවා කැලියට ගිහිල්ලා. ඔව්. මොකද කට්ටිය එකතුනොත් අපායයි. ආයික දෙකක් නැහැ. මේ මූණ දිහා බලන්න කිව්වයි කියලා තරහ වෙන්න එපා. යනවනම් තනියම. අරඤ්‍යගත, රුක්ක මූලගත, ශුන්‍යාකාරගත මම දැන් මෙතන. ඉතින් එතෙන්ද යන්න නම් අපිට හැම කෙනාටම පින් තියෙනවා. හැම කෙනාටම දැනුමක් තියෙනවා. හැබැයි ඒක අර අදහන්නේ මේ සතිපට්ඨානෙ මේ පොඩ්ඩක් වඩලා අපිට නිවන් දකින්න පුළුවන් වෙයි. හිතන්නේ. මොකද අර ඇතුලේ තාම මලකඩ කාපු නැති සමුත්ථිත මල නැති ඇතුලේ දඹරත්තරන තියෙනවා. අන්නේ දඹරත්තරන ඇතුළු කරන අයට කියනවා හැකි සංඥාව තියෙන පොසිටිව් තින්කින් කියලා. අපි කියනවා නැත්නම් සුතවත් ආර්ය ශ්‍රාවකය. අනේ බෑ අප්පා මගේ ඔක්කොම මලකඩමයි තියෙන්නේ කරන්න දෙයක් නැහැ කියලා අර මලකඩ අදහන කට්ටිය ඉන්නවනේ. ඒගොල්ලන් තියෙන්නේ නොහැකි සංඥාව චර්චුරු තමයි. ඉතින් මගේ ප්‍රතිපත්තිය තමයි එහෙම චර්චුරු ගන්න කට්ටිය ඇසුරකටවත් ගන්නෙ. න්‍යාය වෙන්න පුළුවන්, යාළුවෝ වෙන්න පුළුවන් නෑ. අර හැකි සංඥාව තියෙනවා. කරන්න පුළුවන් කට්ටිය දිහා බලනකොට ඉන්න පුළුවන් නම් ඇවිල්ලා නිස්සාරණවනේ කවදාකවත් නිස්සාරණවට එන්නේ භාවනා නොකරනයි. එන හරියක් එන්නේ භාවනා කරන. ඉඩ නැහැ කියන කට්ටිය. අපි කතා කරලා කියනවා ඒක කලබල වෙන්න එපා. මේක අපි පුළුවන් ප්‍රමාණයට ඉඩ සලස්වා තියෙනවා. මම දැන් යන තැන්වල මට පේනවා හැම තැනම භාවනා මධ්‍යස්ථාන හදලා. ඒක අඩු ගන්න අර ගමේ පන්සලේ ආම්ද්‍රොත් කිව්වා. හැම තැනම භාවනා මධ්‍යස්ථාන හදනවා හැම කෙනාම දන්න උත්තරේ මේකයි කියලා. ඉතින් මේ ඥාතක ධර්ම දේශනාවලත් අපිට ඒකමයි මතක් කරලා දෙන්නේ. මතක් කරලා දෙන ගමන් හිතන්න එපා මේ පොඩ්ඩක් ගිහලා පැයක්දයක් භාවනා කරන්න මලකඩ යයි කිය. අපිට පුළුවන් වෙන්නේ මලකඩ තියෙන බව දැනගෙන ඒ මලකඩ තියෙද්දිත් භාවනා කරන්න පුළුවන් බව තේරෙනවා. ඒකද පෙන්වන්නේ විශේෂයෙන්ම කුස්සියම්මලා. දරුවොත් හදන ගමන් රස්සාවලුත් කරන ගමන් ස්වාම පුරුෂයා බොද්දි ගිතර අඩදඹර තියේදී මේ අම්මන්ඩිලා භාවනා කරනවා. අයල්බන්ඩ නිස්සන්වනේ හැමදාම 70%කට වැඩි ඉන්නේ කාන්තාව. නිස්සන්වනේ භාවනා සංවිධානය කරන මුළු මණ්ඩලෙම කාන්තාව. ඕනම තැනක භාවනා මධ්‍යස්ථානට ගියොත් සංවිධානය කරන කාන්තාව. පුදුම බර ඇදිල්ලකුත් අදින ගමන් මේ දේ කරනවා. අපේ ගෙදරත් කෙල්ලෝ 6 දෙනෙක්. කොල්ලෝ 5 දෙනෙක්. ඉතින් ඒ කෙල්ලෝ අදින ඇදිල්ල පුදුමාකාර බරයි. හැබැයි හිතන්න එපා මේවා කරන්න නිසා අපිට වෙනම වෙලාවක් එයි භාවනා කරන්න හම්බ වෙන්නේ නැහැ. ඔය යන ගමන් පුළුවන් වෙලාවක තමන්ගේ ජාම බේරගන්න තාම මලකඩ කාපු නැති ඇතුලේ කොටසක් තියෙනවා. ඒක දැකපු එකම කෙනා බුදුහාමුදුර විතරයි. ඒක දෙයයන්ාංශය අතේ නෙවෙයි තියෙන්නේ. Taman අතේ තියෙන්නේ. එන්නේ ඒක සමාදන් වෙලා ඔය පිට තියෙන මලකට ගසා දාලා අලු ගසා දාලා නැගිටින්න අද මේ කරපු ධර්ම දේශනාවත් හේතු වාසනා වේවා. ඒ ලැබෙන යම් පිනක් ලැබෙන කුසලයක් වෙනවනම් අපි මේ බලාපොරොත්තු වෙන්නා වූ අපේ ඥාතීන්ට ඒ ධර්ම කුසලයේ ලැබිලා ඒ ඇත්තොත් තම තමන්ගේ කටයුතු සඳහා විශ්වාසය බුද්ධ ධම්ම සංකේත විශ්වාසය ඇති කරගනිත්වා අපේ වැඩවලටත් හැකි ප්‍රමාණයක් උදව් කරත්වා අපි නිතරම මේගොල්ලත් එක්ක ඉන්න බාට පොරොන්දු වෙමි. මම හේමන්ත මහත්තයන් ඉල්ලා හිටිනවා මේ ධර්ම දේශනාවේ නිමාව කිරීම සඳහා අපේ ධර්ම ඥාතීන්ගෙන් පෞලී ඥාතීන්ගෙන් මේ පරිලෝකයේ ඉල්ල පින් කැමැති බලාපොරොත්තු නැත්තෝ මතක් කරලා එයන්ට සම්ප්‍රදාන කුල පින් පැමිණීමක් කරන්න කියලා අපි පස්සේ සංඝයා වහන්සේ වශයෙන් සම්ප්‍රදාන කුල පින් පැමිණීම කරන්න. අවසරයි ගෞරවනීය ස්වාමීන් වහන්සේ. අද දවසේ ධර්ම දේශනාවෙන් පසුව පුණ්‍යානුමෝදනා කිරීම සඳහා අපගේ දායක පිරිස්වල ඥාති හිත මිත්‍රාදී ඒ වගේම කල්යාණ මිත්‍රයින් රාශියක් වෙනුවෙන් පුණ්‍යානුමෝදනා කිරීමටයි බලාපොරොත්තුව. ප්‍රථම කොටම මා සිහිපත් කළ යුතුයි නොබෝදා අපවත් වී වදාළ නිමලව ආරණ්‍ය සේනාසනාධිපති අතිපූජ්‍ය වැලිමඩ ධම්මදස්සී නායක ස්වාමි පාදයන්න් වහන්සේ උන්වහන්සේගේ ගුණ සිහි කරලා අද අප මේ කරපු පින් උන්වහන්සේගේ නිර්වාණ බෝධිය පිණිස අපි අනුමෝදන් කරමු සාදු කියලා. සාදු සාදු සාදු. ඒ වගේම අපේ හිතවත්ම දායකයෙක් ඩී ලියන් වල ලන්ඩන් ස්ටොක් එක්ස්චේන්ජ් එකේ ශ්‍රී ලංකාවේ
අපිට සතිපාසලට බොහොම උදව් කරන කල්යාණ මිත්‍රයෙක්. එතුමන්ගේ පියා පර්සි ආතර් ලියන්වල මහත්මයා අගලවත්ත උඩවල තමන්ගේ පාරම්පරික ඉඩම නිවස මහා සංඝයා වහන්සේලාට පූජා කරලා ශාසනික දයාවෙන් ස්වාමින් වහන්සේලා රාශියක් වැඩවසනවා ඒ ස්ථානයේ. එතුමන් අවුරුදු 78ක් ආයු වළඳලා 2022 ජූලි 20 වෙනිදා අභා ප්‍රාප්ත වුණා. අපි යුතුයකමක් විදියට සිහිපත් කරලා එතුමාටත් නිවන් සුව ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම නිස්සාරණ වනයේ දායකයන් වන චමිලා ජයවර්ධන ගේ පියාණන්, ඒ වගේම සුරංග පෙරේරා, නිරංජා සමරතුංග සහ කුමාර පෙරේරා යන අයගේ ඥාති පියාණන් නුගේගොඩ කන්දවත්තේ පදිංචි වෙලා වසර 87ක් ආයු වළඳලා ජූනි මාස 20 වෙනිදා පරලෝසපත් වුණා. අපි එතුමන්ටත් සිහි කරලා නිවන් සුව ප්‍රාර්ථනා කරනවා. කඩුවෙල බෝමිරිය අපේ සතිපාසල ඉඩම පූජා කරේ සීලවති හෙට්ටිආරච්චි කියන දයාබර මහත්මිය. එතුමියගේ ස්වාමි පුරුෂයා ගීතිකාගේ ප්‍රසාදයේ පියාණන් උපසේන වික්‍රමාරච්චි මහත්මයා අභා ප්‍රාප්ත වෙලා වසර 20ක් වෙනවා. ඒ දූ දරුවන් සමග අපිත් එකතු වෙලා මේ අවස්ථාවේදී පුණ්‍යානුමෝදනා කර සිටිනවා. ඒ වගේම අපේ සියලු කටයුතු වලට උදව් කරන දිනෙත් විජේසිංහ මහතාගේ දයාබර පියාණන් WL පාලිත කරුණාතිලක විජේසිංහ විශ්‍රාමික විදුහල්පතිතුමා ජූනි මාස 8 වෙනිදා අභා ප්‍රාප්ත වුණා. එතුමන්ටත් අපි නිවන් සුව ප්‍රාර්ථනා කරනවා. නිස්සාරණ වනයේ භාවනා මධ්‍යස්ථානයේ කටයුතු කරන අපේ දායිකා සුරංජනී මහත්මියගේ දයාබර මෑණියන් අනුලා වික්‍රමරත්න මහත්මියත් නොබෝදා අභා ප්‍රාප්ත වෙන්න යෙදුණා. අපි එතුමියටත් නිවන් සුව ප්‍රාර්ථනා කරමින් පුණ්‍යානුමෝදනා කර සිටිනවා. ඒ වගේම මේ අද වෛද්‍ය සාගරිකා සිරිසේන මහත්මියගේ දයාබර මෑණියන් උමාදි මෙල් මහත්මිය බලංගොඩ පදිංචි වෙලා ඉන්නේ. එතුමියත් අභා ප්‍රාප්ත වෙන්න යෙදුණා. අපි එතුමිය සිහි කරලා මේ අවස්ථාවේදී පුණ්‍යානුමෝදනා කරනවා. අපේම නිස්සාරණ වනයේ වැඩ කටයුතු වලට දායක වෙන කැපකාර බන්දුල කුමාරසිංහ මහතා මේ ස්ථානයේ ඉන්නවා. එතුමාගේ ආදරණීය පියාණන් වූ විශ්‍රාමලත් විදුහල්පති ගල්නෑවේ පදිංචි වෙලා හිටපු HKM සිරිවර්ධන මහත්මයා අභා ප්‍රාප්ත වුණා. එතුමන්ටත් අපි නිවන් සුව ප්‍රාර්ථනා කරලා පුණ්‍යානුමෝදනා කරනවා. ඉතින් රෝගාතුරව සිටින ප්‍රතිකාර ලබන තිලින පීරිස් අපේ දායක මහත්මයාගේ දයාබර මෑණියන්ට ඉක්මන් සුවය ප්‍රාර්ථනා කරන අතර අද මෙහි සිදු කරන විශේෂ පින්කම් මේ ගෘහයේම හිටමින් මීට වසරකට පමණ පෙර අභා ප්‍රාප්ත වුණු 2021 සැප්තැම්බර් මාසේ 12 වෙනිදා හේමා මණිකේ ගුණසේකර උපාසිකාව අපි විශේෂයෙන් සිහි කරනවා. මේ අවස්ථාවේදී පුණ්‍යානුමෝදනා කරන්න අද අටමහා කුසලයක් වන ආරාම පූජාවක් නැත්නම් ආරණ්‍යයක් සඳහා භූමියක් පූජා කිරීම මේ ස්ථානයේදී සිදු කරනු ලැබුවා. ඉතින් එතුමියගේ ස්වාමි පුරුෂයා සුජීවත්ව සිටමින් ඊ타ත්ම ශ්‍රද්ධාවෙන් ඒ කරන ලද පූජාවෙන් ජනිත වූ උතුම් කුසලය එතුමියගේ භව ගමන සාර්ථක වීමට නැත්නම් නිවන් සාක්ෂාත් කර ගැනීම වහවහා සිදු වීමට හේතු වේවා කියලා අපි සාදු කියලා ප්‍රාර්ථනා කරමු. ඉතින් මේ ආකාරයෙන් අද දවසේ අපි වෙනුවෙන් අපේ ඥාතීන් හැමදෙනාම සිහි කරලා තම තමන්ගේ නමින් මිය පරලෝකීය සියලු ඥාතීන් සිහි කරලා පුණ්‍යානුමෝදනා කරමු. අපි ආරාධනා කරනවා ස්වාමින් වහන්සේට ගාථා සජ්ජායනා කිරීමෙන් ඥාතීන්ට සහ දෙවියන්ට පුණ්‍යානුමෝදනා කරමින් අද වැඩසටහනේ කටයුතු නිමාවටපත් කරමු කියලා. දැන් මම ධම්මධර්ම ස්වාමීන් වහන්සේගෙන් ඉල්ලා හිටිනවා ඒ පුණ්‍යානුමෝදනාව අපි වෙනුවෙන් කර දෙන්න විදියට. හොඳයි අපි ගාථා සජ්ජායනා කළා දෙවියන්ට මළගේ ඥාතීන්ට පින් අනුමෝදන් කළා නිවන ප්‍රාර්ථනා කරමු. එත්තාවතාච අම්හෙහි සම්බතං පුඤ්ඤ සම්පදං සම්පේ දේවා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා